චන්ද්‍රමණ්ඩලේ සැතපුණු පුංචි සාවියේ මන්ද කියාපන් නොකියා හැංගිලා ගියේ. ඔබට පේනවද මේ වචන ඇතුලේ මේ තාත්තා වචනගත කරන්නේ කවුරුත් කියන දේ නෙවෙයි, ඔහුට දැනෙන දේ. මගේ පුංචි හාවි. සිංහල ගීත සාහිත්‍යයේ රත්නශ්‍රී විජේසිංහ ප්‍රථම වතාවටද හඳේ ඉන්නේ හාවියක් කියලා ලියන්නේ. මගේ අහිංසක කෙල්ල පුංචි හාවි. චන්ද්‍ර මණ්ඩලේ සැතපුණු පුංචි සාවියේ මන්ද කියාපන් නොකියා හැංගිලා ගියේ. පාන නෙවුණු සේපාලුයි ලයින් කාමරේ මන්ද නුඹ ගියේ කියපන් පුංචි සාවියේ. රත්නශ්‍රී විජේසිංහයන්ට හිතෙන්න ඇති මේ අති පෞද්ගලික සිද්ධිය මුළු රටටම විශිෂ්ට ආදර්ශයක් නිසා ඒ මුළු රටටම මහා පාඩමක් බවට පත් කරන්න. අම්මා නැතුව හදාගන්න එකම දුව අම්මගෙන් කෙරෙන්න ඕන කාර්යයන් පවා හරි ආදරෙන් තමුන්ගේ අත් දෙකෙන්ම කරන තාත්තා. ඒ දුව නිසා තාත්තාගේ හිත රිදුණු දවසේදී එළියෙන්ගෙන හඬට ඇහුම්කන් නොදී තමාටම සවන් දීපු විශිෂ්ට කතාන්දරයක දිගහැරුමයි මේ විශිෂ්ට ගීතය. ලාභ රත්තරන් දිලිසෙන පාළු වීදී ගෑනු ළමයි පියාඹලා ඉස්සරත් ගියේ සීල මේ මග තුට පරවර දුනේ. අන්න ඒ නිසයි මට දුක රත්තරන් දුනේ. අම්මා නැති අඩුව දැනෙන්න දෙන්න නැතුව තමුන්ගේ අතින් හැමදේම කරලා ආදරෙන් හදා වඩා ගන්න දුව හැම යුතුකමක්ම තමුන්ගේ අතින් අඩුවක් නැතුව ඉටු කරලා දුවට උපරිම ජීවිතේ සතුට දෙන්න කැපවුණු මේ තාත්තා එක්තරා දවසකදී ඒ දුව තරුණ වියට පැමිණිලා ආදර හැඟීම් ඉපදිලා ජීවිතේ හරියට සමහර විට තේරුම් කරගන්න බැරුව සමහර විට හදිසි තීරණයක් අරගෙන එහෙම නැත්නම් ඒක තාත්තත් එක්ක සාකච්ඡා කරන්න දන්නේ නැතුව තවත් සමහර විට අර එළියෙන් ආපු තරුණේ කියපු දේ ඒ එළියෙන් ඇහුණු හඬට සවන් දීලා තමාට ජීවිතය දුන්නු තාත්තට හොරෙන් මේ දුව අර තරුණයත් එක්ක ගෙදරින් යනවා. අන්න ඒ ගිය දවසේදී මේ තාත්තට දැනුණු දේ මට දුකයි මට පාළුයි පාන නෙවුනා වගේ මගේ ලෝකෙම එළිය වුණේ දුවේ උඹ හින්දා මට වෙන මොකුත් දැනෙන්නේ නැහැ මට ලොකු දුකක් දැනෙනවා මට උඹත් එක තරහක් නෙමෙයි වෛරයක් නැහැ මට අප්‍රසන්න සිතුවිල්ලක කිසිම දෙයක් නැහැ මාළ බඳන් සුදු යකඩෙන් රෝස මල් වනේ මාලගිරවුගේ දොරකඩ සින්දු කිව්වේලේ ජීවිතේ දිහා මම බලන විදිහ තුලයි මගේ සතුට හෝ දුක හෝ පැවැත්ම තීරණය වෙන්නේ. ජීවිත සිද්ධිවලට මගේ ජීවිතේ අති පෞද්ගලික සිද්ධිවලට අනිත් අය දෙන අර්ථකථන මගේ අම්මා තාත්තා යාළුවා සමාජය බාහිර පුද්ගලයින් දෙන අර්ථකථනය බොහෝ විට මාව නොමග යවන්න පුළුවන්. විටක හිතෙන්න පුළුවන් ඔවුන් මට ආදරය නිසයි කියන්නේ
මම ඔබට ආරාධනා කරනවා ඉන් එහාට යන්න. ඉන් එහාට යන්න. ඔබ වඩාත්ම සවන් දිය යුත්තේ ඔබට. මේ තාත්තගේ හිත ඇතුලේ මේ දුවගේ සිද්ධිය පිළිබඳ ඉපදෙන සිතුවිල්ල තාම දූෂණය වෙලා නැහැ. තාම ඒකට විසපෝල නැහැ කවුරුත්. මාල බැඳන් සුදු යකඩෙන් රෝස මල් වනේ, මාල ගිරව්ගේ දොරකඩ සින්දු කිව්වේලේ. දැන් මේ දුවව තාත්තට හොරෙන් අරගෙන ගිය කොළුවා ගැන මේ තාත්තගේ හිතේ ඉපදෙන සිතුවිල්ල හරිම ආදරණීයයි. මේක මහා අසාමාන්‍ය දෙයක් නෙවෙයි. මේක මහා අස්වාභාවික දෙයක් නෙමෙයි. අපිට ඒක එහෙම දැනෙන්නේ දැන් සමාජයට මූණ දෙන්න බැරි නිසා, ලැජ්ජාව නිසා. අපේ මූණේ දැලි ගෑවා. අපේ පරම්පරාවේ කවුරුත් ඔහොම කරලා නැහැ. අම්මා නැතුව මම මෙච්චර මේ ළමයාව හදා වඩාගෙන මම කොහොමද දැන් ලෝකෙට මූණ දෙන්නේ? මම මොනවද මිනිස්සුන්ට කියන්නේ? අපිට පේනවා මේ තාත්තට එහෙම කිසිම ප්‍රශ්නයක් තාම ඇතුල් වෙලා නැහැ. එහෙම එළියෙන් දාන සිතුවිලි එකතු වෙන්න පෙර තමා තුල තමාට අවංකව හෘද සාක්ෂියට එකඟව සිතුවිලි මෙහෙවන මිනිසෙකුට නිවැරදිම දේ හමු වෙනවා. හීනෙනොත් හිතුනේ නෑ මට මොකද කාරණේ, පාර මතක නම් තාමත් ගේ ළඟයි දුවේ. කපල මූද දැම්මත් දෙන්නේ නෑ. මගේ මිනිය බලන්නවත් එන්න එපා. මේ බොහෝ විට ඔන්න එළියෙන් කියන දේවල් අහගෙන හිතේ ආවේග ඇති කරගත්තු මිනිස්සුන්ගෙන් පිට වෙන වචන. මේ තාත්තගෙන් එහෙම දෙයක් පිට වෙන්නේ නැහැ. පුතේ, උඹට ඉස්සෙල්ලා හුඟක් දෙනෙක් ඔහොම ගිහින් තියෙනවා. දෙමව්පියන්ට අකීකරු වෙලා ගිහින් තියෙනවා. හැබැයි උන්ට සෙයිල මේ මගතොට පාර වැරදුනේ, අන්න ඒ නිසයි මට දුක රත්තරන් දුවේ. මම ඔබ ගියේකට ඔබත් එක්ක කේන්ති ගන්නෙ නැහැ. මම ඔබට ආදරෙයි. හැබැයි එහෙම අකීකරු වෙලා ගිය හුඟක් දෙනෙක්ට ජීවිතේ වැරදිච්ච තැන් තියෙනවා. මම එහෙම අහලා තියෙනවා. මට දුකයි, මට බයයි දුවේ උඹට වරදී කියලා. ඒ නිසා මගේ මිනියටවත් එන්න එපායි කියලා නෙමෙයි මම ඔබට කියන්නේ. මගේ හිත ඇතුලෙන් උපදින අවංකම සිතුවිල්ල, පාර මතක නම් තාමත් ගේ ළඟයි දුවේ.